මේ දවස්වල ගොඩ දෙනෙක් හොයන දෙයක් තමයි හොඳ ස්කෝප් එකක්. මොකද 22 වෙනිදා රැට අපට බලා ගන්න පුළුවන් සෙනසුරුසා බ්‍රාස්පති එකම තැන ඉන්නවා. ඉතින් ඔයාට ඒ දසුන ඉතාමත් හොඳට බලා ගන්න මේ වගේ ස්කෝප් එකක් තිබ්බනම් කොහොමද? ඉතින් අද අපි කතා කරන්න යන්නේ හොඳ ස්කෝප් පහක් ගැන. වා මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපි channel එකත් එක්ක එකතුලා නැත්නම් මේ වගේ latest product reviews බලන්න subscribe කරලා bell notification එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි යමු අද වීඩියෝ එකට. Vanguard කියලා කියන්නේ ඔයාට ultimate weaving experience එක ලබා දෙන scope එකක්. BAK4 රූප prism එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතාමත් quality HD විදිහට ඔයාට බලන්න පුළුවන් ඉතාමත් හොඳ resolution එකක් මේකට තියෙනවා. නිවිරිදිව color මේකේ හඳුනා ගන්න පුළුවන් මේ scope එකට. 82 mm object lens එකක් තමයි මේකේ තියෙන්නේ. මේකේ ඉතාමත් හොඳ දර object බලා ගන්න පුළුවන් dual focus එකක් තියෙන නිසා ඔයාට අවශ්‍ය දේ ලං කරලා බලා ගන්න පුළුවන්. මේක ඉතාමත් හොඳ durable scope එකක් magnesium texture rubber වලින් තමයි මේක design කරලා build කරලා තියෙන්නේ. ඉතාමත් හොඳ high quality finish එකක් මේකට තියෙනවා. ඒ වගේම මේකට built-in sun shield එකක් තියෙනවා. clear වගේම ඉතාමත් හොඳ view එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ඉතාමත් හොඳ customer rating reviews තියෙන scope එකක්. ඔයාට මේක online මිලදී ගන්න පුළුවන්. Vortex Wiper HD කියලා කියන්නේ ඇමරිකාවේ නිෂ්පාදිත ස්කෝප් එකක්. Perfect view එකක් ඔයාලට මේකෙන් ලබා ගන්න පුළුවන්. HD optical system එකක් තමයි මේකට තියෙන්නේ. ඒ නිසා high definition image ඔයාලට මේකේ generate කරලා දෙනවා. XR multi-quarter lens එකක් තමයි තියෙන්නේ. ආලෝකය අඩු වෙලා වෙදී වුණත් ඔයාලට ඉතාම පැහැදිලිව මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම helical focusing system එකක් තියෙනවා. ඒ නිසා ඔයාලට object ඉතාමත් ලං කරලා හොඳට බලා ගන්න පුළුවන්. मेके बॉडी एक संपूर्ण सील लेने एनिसा वतुर यानी ने वाटर प्रूफ वगेम फॉग प्रूफ देख मेकर तीनवा वैसीदा सगुणत्वाड यूज करान पुलवांग आमटेक फासुकम तीन निशा स्कोप के लेंस के हीरे नेतु आर तियागान पुलवांग इतामत हुंद स्कोप का मेक खलस इतामत निवेदिव हंदुना गानवा मल्टीपोशन आई कप का मेकर तीनवा इतामत हुंद वाट वीविन एक्सपीरियंस लबागान पुलवांग स्कोप का ඉතාමත් හොඳ කස්ටමර් රිවියු ෆීඩ්බැක් තියෙන ස්කෝප් එකක් මේකත් ඔයාලට ඔන්ලයින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. Leupold XX5 කියලා කියන්නේ ඇමරිකාවේ නිෂ්පාදිත ස්කෝප් එකක්. 1987 ඉඳලා මේ සමාගම ටෙලිස්කෝප් ස්කෝප් නිෂ්පාදනය කරනවා. XX5 Santium HD කියලා කියන්නේ ඉතාමත් හොඳ ස්කෝප් එකක්. 2755 by 80 mm ලෙන්ස් එකක් තමයි මේකේ තියෙන්නේ. हाई लेवल परफॉर्मेंस या क्वार में स्कोप पे के लबा देनवा एवागे में इतामत हुंद एचडी लेंस का तमाम में के थियने इतामत हुंद शार्प इमेजेस में के बला गन्न पुलवा ट्रू एचडी परफॉर्मेंस का तमाम थियने लेंस का हदल तिने डायमंड कोटन 2 කියන මැටීරියල් එකත් එක්ක इतामत हुंद क्वालिटी लेवल के हाई इमेज वार में के बला गन्न पुलवा एवागे में इतामत हुंद फोकसिंग सिस्टम में एक मेकर थियनवा ටුලයිට් මැක්ස් ලයිට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් තියෙන නිසා 30 එක්ස්ට්‍රා මිනිට් ෂූටින් ලයිට් එකක් මේක තියෙන නිසා ඔයාලට ක්ලියර් වීවින් එක්ස්පීරියන්ස් එක ලබා ගන්න පුළුවන්. මේ ස්කෝප් එක වෝටර් ප්‍රූෆ් වගේම ෆොග් ප්‍රූෆ් විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ට්විස්ට් අප් අයි කැප් වගේම අයි රිලීෆ් කරන්න පුළුවන්. ඉතාමත් හොඳ වාර වීවින් එක්ස්පීරියන්ස් එක ලබා ගන්න හොඳ ඔප්ෂන් එකක් තමයි මේ XX5 කියලා කියන්නේ. ඔයාලට මේක ඔන්ලයින් මිලදී ගන්න පුළුවන්. ඉතාමත් හොඳ කස්ටමර් රේටින් රිවියුස් තියෙනවා. Bushell Legend Ultra HD කියලා කියන්නේ ඉතාමත් හොඳ imagery rich vivid color බලා ගන්න පුළුවන් scope එකක්. ඉතාමත් හොඳ quality glass එකක් තමයි මේ scope එකට තියෙන්නේ. resolution contrast වගේම හොඳ bright images වාර මේකෙන් බලා ගන්න පුළුවන්. මේකට dual focus control system එකක් තියෙනවා. ඔයාලට පහසුවෙන් ඔයාගේ object එක ඉතාමත් ලං කරලා හොඳට බලා ගන්න පුළුවන්. 80 mm lens එකක් තමයි තියෙන්නේ. 20-60 times magnification එකක් මේකට තියෙනවා. ඒ වගේම 45 degree glass එකක් තමයි තියෙන්නේ. හොඳ zoom experience එකක් ලබා ගන්න පුළුවන් ඔයාට නිවැරදි x view experience එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඉතාමත් හොඳ customer feedback reviews තියෙන scope එකක්. ඔයාට මේක online මිලදී ගන්න පුළුවන්.
Vortex Racer කියලා කියන්නේ ඉතාමත් හොඳ quality sporting equipment නිෂ්පාදනය කරන සමාගමක්. 8020 60x85 degree scope එකක් තමයි මේ racer කියලා කියන්නේ. High end optical technology එකක් මේ scope එකට තියෙනවා. Premium high density image quality එකක් තමයි මේකට තියෙන්නේ. ඉතාමත් හොඳ sharp image වාර මේකෙන් බලා ගන්න පුළුවන්. XR Plus multicoder lens එකක් තමයි තියෙන්නේ. ඉතාමත් හොඳ light in transmission එකක් මේකට තියෙනවා. එවැගේම ඉතාමත් හොඳ low light performance එකක් තියෙන scope එකක්. එවැගේම angle low design එකක් තමයි මේකට තියෙන්නේ. Armor Tech technology එක තියෙන නිසා ඔයාලට මේ lens එකේ ඉතාමත් හොඳට use කරන්න පුළුවන් glass එක හීරෙන්නේ නැතුව. O-seal body එකක් තියෙන නිසා dust එක වගේ දේවල් වලින් මේක ආරක්ෂා කරනවා. ඉතාමත් හොඳ multi position eye cup එකක් තියෙන නිසා ultimate viewing experience එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. Locking color එකක් තියෙන නිසා ඔයාලට අවශ්‍ය විදිහට හරව ගන්න බලන්න හැකියාව මේකෙන් තියෙනවා. ඉතාමත් හොඳ sunshield එකකුත් තියෙන නිසා හොඳ viewing experience එකක් ලබා ගන්න පුළුවන් scope එකක්. මේ scope එක කිලෝග්‍රෑම් 2ක් විතර බරයි. ඉතාමත් හොඳ customer review එවාගෙම rating තියෙන scope එකක්. ඔයාලට මේක online මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද අපි කතා කරේ ඉතාමත් හොඳට දුර තියෙන ඉමේජ් එක ලං කරලා බලන්න පුළුවන් ස්කෝප් පහක් ගැන. ඔයා මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ ලේටස්ට් ප්‍රොඩක්ට් රිවියුස් බලන්න අපේ channel එකත් එක්ක දැම්ම එකතු වෙන්න. බෙල් notification එක click කරලා ඒ වගේම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න ඔයාට පුළුවන්. හැමදිනාටම ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට.